Welcome to back කියලා පිළිගන්නවා Green Arrow Steel YouTube channel එකට. ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්න අලුත්ම වීඩියෝ එකක් සම්බන්ධයෙන් තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ pace balance. එපත් නැත්නම් pace එක balance කරන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයි. ඉතින් මූලික වශයෙන්ම කතා කරද්දී මේ pace balance කියන්නේ සාමාන්‍යයෙන් 3 pace අරගෙන තියෙන නැත්නම් 3 pace වලින් අපි උපකරණ පාවිච්චි කරන ස්ථානවල තමයි මේ pace to pace නියම විදිහට බැලන්ස් කරලා තියාගන්නට ඕනේ. සිංගල් pace පාවිච්චි කරද්දී ඒ සම්බන්ධයෙන් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් 3 pace අපි භාවිතා කරද්දී මේ pace 3 නැත්නම් pace 3 ලබා ගන්න ඇම්පියර් ප්‍රමාණය 1 හා සමාන විය යුතුයි. සාමාන්‍යයෙන් 1 හා සමාන විය යුතුයි කිව්වට එකක් දෙකක් අඩු වුණාට ප්‍රශ්නයක් නැහැ. නමුත් ඇම්පියර් 10 15 වෙනසක් තියෙනවා නම් ඒතන ලොකු ප්‍රශ්නයක් සිද්ධ වෙනවා. මොකද pace 3 අපි normally හිතමු පළවෙනි එකේ L1 එකේ ඇම්පියර් 20ක්, L2 එකේ ඇම්පියර් 30ක්, L3 එකේ 22ක් වගේ normal තියනවායි කියලා. නමුත් අර ඇම්පියර් 30ක් තියෙන එක අපිට ඉතින් ප්‍රශ්නයක් වෙනවා. මොකද දෙකක් එක හා ළඟින් යනවා. නමුත් එක pace එකක වැඩිපුර ඇම්පියර් ප්‍රමාණයක් අපේ උපාංග වලට ඇදලා ගන්නවා. ඉතින් ඒ අවස්ථාවේදී අපිට ලෙකෝ එකකින් අපි ගන්න ඒකක ප්‍රමාණයේ වැඩිවීමක් සිද්ධ වෙනවා. ඒ හා සමානවම විදුලි බිලත් යම් දුරකට වැඩිවීමක් සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ කාරණාව හේතුවෙන් අපිට සිද්ධ වෙනවා මේ pace 3 L1, L2, L3 යන pace 3ම ඇම්පියර් රේන්ජ් එක හා සමාන විදිහට පවත්වාගෙන යන්න. ඉතින් දැන් මම ඉන්නේ කායිස් කොල්ලුපිටිය. අපි බලමු මේ පැනල් එකේ සාමාන්‍යයෙන් ඇම්පියර් එක කොහොමද භාවිතා වෙන්නේ, pace unbalance එකක් තියෙනවද කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් මට කිව්වා මේක pace unbalance වෙලා තියෙන්නේ, ඒක හදලා දෙන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ pace එක අපි එක හා සමාන දුරට බොහෝ කියන්නේ යම් තාක් දුරට හෝ එක හා සමාන විදියට pace 3ම බැලන්ස් කරගන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් වැඩි දුර කතා කරන්න ඕනේ නැහැ. ඉතින් මතක් කරනවා Green Arrow Steel YouTube channel එක එකතු වෙලා තියෙනවා. දැන් මේකතු වෙන්න පුළුවන්. ඔයෙන් බෙල් එකන ක්ලික් කරලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු CB ඉන්පුට් එකේ ඇම්පියර් එක අපේ පැනල් එකට සාමාන්‍යයෙන් කීයක් අදිනවද කියලා pace 3 චෙක් කරලා බලමු කීයක් ගන්නවද කියලා. ඉතින් මේ තියෙන්නේ CB ඉන්පුට් ලයින් එක. අපි බලමු ඇම්පියර් කීයක් ගන්නවද කියලා. ඉතින් ඔයාලට පේන ඇති අපි සාමාන්‍ය ඇම්පියර් එක චෙක් කරන්නේ ත්‍රිකෝණ මීටර එකෙන්. දැන් ඔයාලට පේන ඇති 0. අපි බලමු පළවෙනි pace එක. මේ ඇවිල්ලා පළවෙනි එක. ඉතින් ඔයාලට පේන ඇති පළවෙනි pace එකේ ගන්නවා 129ක්. අපි බලමු දෙවෙනි එක. දෙවෙනි එකේ 119ක් 18ක් 9ක් වගේ අතර තියෙනවා. තුන්වෙනි එක. ඉතින් ඔයාලට පේන ඇති තුන්වෙනි එකෙත් 115ක් අතර තියෙනවා කියන කාරණාව. 127යි. ඉතින් ඔයාලට පේන ඇති එක pace එක ඇම්පියර් අටක් දැන් පේන ඇති ඔයාලට එකක වැඩි වුණා. එකක 10ක වගේ වෙනසක් තියෙනවා. 2යි 3යි නම් සමානව ගමන් කරනවා.
16යි 23යි 31යි. ඉතින් පළවෙනි එකේ පොඩ්ඩක් වැඩිපුර යනවා. ඉතින් බලමු මේක චෙක් කරගන්න කොහොමද හරියට කියලා. දැන් අවුට්ලට් එකේ තියෙන සියලුම උපකරණ අපි ඔන් කරලා තියෙන්නේ. දැන් බලමු කීයක් ගන්නවද කියලා. 134. ඉතින් මේ ලෝඩ් එක බලද්දී අපි භාවිතා කරන සියලුම දේවල් ඔන් කරලා තියා ගන්න ඕනේ. ඇම්පියර් රේන්ජ් එක චෙක් කරලා ඉතින් මේක තමයි මේ කාගිස් එකේ තියෙන මේන් පවර් සප්ලයි පැනල් එක. ඉතින් අපි ඇතුලේ සබ් dB වලින් ලයිටින් dB එකෙන් ප්ලග් dB එකෙන් ඇම්පියර් රේන්ජ් එක සාමාන්‍යයෙන් ඇඩ්ජස්ට්මන්ට් එකක් කරා. නමුත් එතනදී අපිට ලොකු ඇම්පියර් ප්‍රමාණයක් වෙනස් කර ගන්නට හැකියාව නැහැ. මොකද ලයිටින් and ප්ලග් වලින් සාමාන්‍ය ලොකු ඇම්පියර් ප්‍රමාණයක් අදින්නේ නැහැ. ඉතින් මෙතනදී ප්‍රධානම පවර් සපයම තමයි අපේ රෙප් පැනල් එක. ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රෙපරේෂන්. මේ පැනල් එක සාමාන්‍යයෙන් යන්නේ කූලින් ටවර් AC ඒ දේවල් වලට තමයි මේ රෙප් පැනල් එක සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි මෙතනදී චෙක් කරගමු වෙනම මේ රෙප් පැනල් එකේ ඇම්පියර් ප්‍රමාණය කීයක් ලබා ගන්නවාද කියන කාරණාව. ඉතින් අපි මෙතනින්ම ඒ කියන්නේ රෙප් පැනල් සබ් පැනල් දෙකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඒ දෙකට සප්ලයි අපේ ඉන්පුට් කරන්නේ මෙන්න මේ බ්‍රේකර් එකෙන්. අපි මෙයාගෙන් අවුට් එක බලමු මේගොල්ලොන්ගේ ඇම්පියර් ප්‍රමාණය එක හා සමානව තියනවාද කියන කාරණාව. ඉතින් ඔයාලට පේන හැටි මේක දාලා තියෙන ආකාරය මේ නිව්ටල් එක ලයිව් 1 2 3 අපි බලමු මේකේ ඇම්පියර් එක සාමාන්‍ය කොහොමද තියෙන්නේ කියලා. L1 පළවෙනි එකෙන් ඇම්පියර් 25ක්, දෙවැනි එකේ 29යි, තුන්වෙනි එකේ 41යි. ඉතින් මේක බැලන්ස් නැහැ. ඒකේ 10ක් වැඩිපුර යනවා වලට වෙනවා ඉතින්. Arduino 7යි, 29යි, 40යි. ඉතින් ප්‍රධානම ඒ කියන්නේ ඇම්පියර් ප්‍රමාණය වැඩිපුරම අදින්නේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ තුන්වෙනි බේස් එක. අපි බලමු මේ තියෙන්නේ කන්ට්‍රෝල් පැනල් එකක්. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තව එකක් තියෙනවා. මේ දෙකම සම්බන්ධ වෙන්නේ air condition and features. ඒ දෙකට තමයි මේ දෙක සම්බන්ධ කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ රෙප් පැනල් එකේ ඇම්පියර් එක බැලන්ස් නැහැ. දෙවෙනි බේස් එක අඩු වෙනවා 10 11ට වගේ. තුන්වෙනි එකේ තියෙනවා 30 ගානක්. ඉතින් අපි මෙතනදී බැලන්ස් කරගන්න මේ 40 ගාන තියෙන එකෙන් ලයින් එකක් කට් කරලා අරගෙන
අඩු පේස් එකට ඉන් එකක් විදිහට ලබා දෙන්න ඕන මේ බේස් එක බැලන්ස් කරගන්න. ඉතින් ඔයාලට මේ නැති බස් බාර් එකක් තියෙනවා. අපි වැඩේ කරගෙන යමු. ඔන්න ඉතින් පේස් ටික බැලන්ස් කරලා තියෙන ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඇම්පියර් රේන්ජ් එක කලින් තිබුණ විදියයි දැන් තියෙන විදියයි සෑහෙන වෙනසක් සිද්ධ වෙලා තියෙනවා කියන කාරණාව. දැන් නම් ඇම්පියර් එක පේස් තුනේම එක හා සමානව භාවිතා කරනවා නැත්නම් ඇම්පියර් එක ලබා ගන්නවා කියන කාරණාව ඔයාලට පැහැදිලි ඇති කියලා හිතනවා. ඉතින් ඔයාලා පේස් බැලන්ස් කරපු විදිය සම්බන්ධයෙන් තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් එහෙම අදහසක් අරගන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මට හැකියාව තියේවි පැහැදිලි කිරීමක් කරලා දෙන්න. ඉතින් දැන් බලන්න ඕගොල්ලන්ට පේස් තුනම 130 32 130 ගණන් අතර ඇම්පියර් 1-2ක වෙනසක් තිබුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. 10-15 වගේ ඇම්පියර් ප්‍රමාණය වෙනස් වුණොත් තමයි මෙතනදී ප්‍රශ්නය ඇති වෙන්නේ. ඉතින් ඇම්පියර් 1-2ක් වගේ එහාට මෙහාට උනාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට දැන් බලා ගන්නට පුළුවනි කලින් තිබුණ ඇම්පියර් ප්‍රමාණයට වඩා දැන් පේස් 3 ඇම්පියර් ප්‍රමාණය එක හා සමානවම එක අගයක් ළඟින් ගමන් කරනවා කියන කාරණාව. ඉතින් මෙන්න මේ සිද්ධියට තමයි අපි සාමාන්‍යයෙන් පේස් බැලන්ස් කරනවා කියලා කියන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි පේස් බැලන්ස් කරන එක සිද්ධ වුණේ. ඔයාලට පැහැදිලි ඇති කියලා හිතනවා. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම ඔයාලගේ ආයතනයේ හෝ ඔයාලා පේස් එක බැලන්ස් කරන්න ඕන අවශ්‍ය ස්ථානයේ
CB input power line එක check කරගන්න ampere කීයක් ඔයාලගේ පරිපත සඳහා භාවිතා වෙනවද කියන කාරණාව. ඉතින් ඊට අමතරව ඔයාලා බලන්න මේ page දෙක අතර තියෙන වෝල්ටේජ් voltage එක 400 420ත් 400 389ත් අතර තියෙනවද කියලා චුට්ටක් check කරලා බලන්න. ඊට පස්සේ බලන්න L1 L2 L3 කියන page තුනේ ampere range එක කීයක් ගන්නවද කියන කාරණාව. ඉතින් ඔයාලට පැහැදිලි ඇති මම කරපු වීඩියෝ එකේදී අපි බලද්දී page එක ampere 140කට වැඩි ආගයක් එක page එක පෙන්නුවා. ඒ වගේම අඩු 99ක් 80ක් අතර ampere ප්‍රමාණයක් පෙන්වන එක page එකක් තිබුණා. ඉතින් ඒ අවස්ථාවේදී අපිට සිද්ධ වෙනවා අර වැඩියෙන් ගන්න page එකත් ඊට පස්සේ තියෙන page එකත් අතර voltage එක වෙනස් කරගන්නට වෙනවා. ඒ කියන්නේ අපි පරිපතය ලබා දීලා තියෙන පරිපත page එකකට මාරු කරන්න සිද්ධ වෙනවා. එහෙම කරද්දී ඔයාලා check කරන්න දිගටම main income එකෙන් ampere ගාමන ampere ප්‍රමාණය සමාන වෙනවද කියන කාරණාව. ඉතින් ampere එක එකක් දෙකක් එහාට මෙහාට උනාට කිසි ප්‍රශ්නයක් නැහැ. 130 තිබුණොත් page තුනේම 130 තියෙන්න ඕනේ කියලා නැහැ. ampere දෙක තුනක් එහාට මෙහාට උනාට කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මේ වගේ ampere ප්‍රමාණය විටින් විට වෙනස් වෙනවා. මොකද compressor දුවන නිසා. ඉතින් ඒ compressor පාවිච්චි කරද්දී AC පාවිච්චි කරද්දී ඉතින් ඒ වගේ on off වෙද්දී ඒ වගේ ampere ප්‍රමාණය පොඩි වෙනසක් සිද්ධ වෙනවා. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි අර totally ගන්න ampere ප්‍රමාණය අපේ එක level එකක පවතින පමණයි ඕනේ. ඉතින් වැදගත් දෙයක් ඔයාලට ලැබෙන්නේ නැති කියලා හිතනවා. ඒ වගේම මතක් කරනවා Green Arrow SL YouTube channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් දැන් අපිත් එක්ක එකතු වෙන්නට පුළුවනි. ඒ වගේම bell icon එක ක්ලික් කරලා තියාගන්න අමතක නොකර share කරන්න කියලා මතක් කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. සුබ දවසක්.